කට්ටිය ඇහුවා දැනට තියෙන RC stock එක මොනවද කියලා ඇහුවා. අපි ළඟ තියෙනවා රුපියල් 2100 ඉඳන් RC තියෙනවා. මේකේ විශේෂත්වය කියන්නේ අපි ළඟ තියෙන හැම RC එකක්ම චාර්ජ් කරන්න පුළුවන්. ඒ කියන්නේ රීචාර්ජබල් RC item තමයි තියෙන්නේ. Remote control item. පොඩි කට්ටියට පදින්න පුළුවන්. ලොකුම පොඩි අයිටම් එකේ ඉඳන් ලොකු අයිටම් වෙනකන් අපේ ෂොප් එකේ තියෙනවා. ඔයාලා ෂොප් අපේ මහරගම පිළියන්දල ෂොප් දෙකක් තියෙනවා. ෂොප් දෙකෙන්ම මේ වගේ ස්ටොක් ගන්න පුළුවන්. මම පෙන්නනම් අයිටම්ස් ටික මොනවද කියලා අන්තිම වෙනකන් බලන්න. ඔයාලට ඕන අයිටම් එකක් මෙතන තියෙන්න පුළුවන්. සාමාන්‍ය මේ වගේ කාර් එක තියෙනවා. මේකත් එන්නේ රීචාර්ජබල් රිමෝට් කන්ට්‍රෝල් එක. මේ පොඩි කට්ටියට තමයි මේක එන්නේ. මේකෙත් බැටරිය ගලවලා චාර්ජ් කරන්න එන්නේ 3.7 බැටරියක් එන්නේ. මේ බැටරිස් උනත් අපෙන් එක්ස්ට්‍රා ගන්න පුළුවන්. මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 2100ක් වෙන්නේ. ඒකට සාමාන්‍ය නෝමල් මේ වගේ රිමෝට් එකක් එන්නේ. තව මේවා නම් සාමාන්‍ය ඇතුලේ වගේ තමයි පදින්න පුළුවන්. ආපහු තියෙනවා මේ වගේ ජීප් එක. මේක 2600ක් වෙන්නේ. මේකත් ෂොක්ස් එහෙම වැඩ කරනවා, සස්පෙන්ෂන්. මේවත් රීචාර්ජබල් එන්නේ. මේකටත් තියෙන නෝමල් රිමෝට් එකක් එන්නේ කලින් එකේ පෙන්නුවා වගේම. ආපහු මේ වගේ තියෙනවා 3600යි. මේකේ රෝද 6ක් තියෙනවා. හැබැයි 2 wheel තමයි වැඩ කරන්නේ. මේකේ දුම එනවා. මේ වගේ රිමෝට් එකක් එන්නේ. වතුර දාන දේ වතුර දැම්මම දුම එනවා. ආපහු මේ RC එක තියෙනවා. මේක 2800. මේකට එන්නේ ගන් රිමෝට් එක. ගන් රිමෝට් එන අඩුම RC එක මේක තියෙන්නේ. මේක 2800ක් වෙන්නේ. මේකත් ගන්නවා. මේකෙත් කලර්ස් එනවා. මේකේ බ්ලැක් කලර් එක ඒ වගේ කලර්ස් තියෙනවා ගන්න පුළුවන්. ආපහු තියෙන රෝවර් එක ගොඩක් කට්ටිය දන්න අයිටම් එකක්. මේක 3700ක් වෙන්නේ. මේකෙත් ගන් රිමෝට් එක එන්නේ. ඒකත් චාර්ජ් කරලා පදින්න පුළුවන්. මේකේ උඩ ලයිට්ස් උත් එනවා. මේකෙත් කලර්ස් දෙකක් එනවා. මේ ග්‍රීන් කලර් එකයි බ්ලූ කලර් එකයි කලර්ස් දෙකෙන් ගන්න පුළුවන්. ආපහු අපි වැඩිම්ම සෙල් වෙන අයිටම් එක මේ තියෙන්නේ. මේක රුපියල් 4500ක් වෙන්නේ. මේකෙත් කලර්ස් තුනක් එනවා. මේකෙත් ගන් රිමෝට් එක එන්නේ. මේකෙත් සස්පෙන්ෂන් ඔක්කොම වැඩ කරනවා. මේ කවර්ස් එක මෙටල් වලින් තමයි එන්නේ. මේකෙත් දුම එනවා. මෙතන වතුර දාන්න තියෙන වතුර දැම්මම දුම එනවා. මේ වගේ ගන් රිමෝට් එක තියෙන්නේ. මේ ස්ටියරින් කරන්න පුළුවන්. මේකෙත් ප්‍රයිස් රුපියල් 4500. මේකෙත් කලර්ස් තුනක් එනවා. බ්ලූ කලර් එක, බ්ලැක් කලර් එක, තව රෙඩ් කලර් එකකින් එනවා. ස්මෝක් RC එකක් තියෙනවා. මේක රුපියල් 3500ක් වෙන්නේ. මේකේ එන්නේ නෝමල් මේ වගේ රිමෝට් එකක් එන්නේ. මේකෙත් දුම එනවා. ඒ වගේ මේකෙත් කවර්ස් ටික මෙටල් එන්නේ ෂොක්ස් වැඩ කරනවා ඔක්කොම තියෙනවා. මේක රුපියල් 3500ක් වෙන්නේ. මේකේ කලර්ස් දෙකක් එනවා. මේ බ්ලූ කලර් එකයි රෙඩ් කලර් එකේ කලර්ස් දෙකින්ම ගන්න පුළුවන්. තව තියෙනවා 4000ට තියෙනවා මේ වගේ රොක් රෝලර් එකේ ස්මෝක් ජීප් එකක්. මේකෙත් එහෙමයි. මේකෙත් වතුර දැම්මම දුම එනවා. ගන් රිමෝට් එක එන්නේ. ස්පීඩ් එකක් තියෙනවා, සාමාන්‍ය ස්පීඩ් එකක් තියෙනවා. මේකෙත් කලර්ස් හතරක් වගේ තියෙනවා ගන්න. ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මේකේ බ්ලැක් එක, රෙඩ් එක, බ්ලූ කලර් එක, ඔය තියෙන ගෝල්ඩ් කලර් එකේ කලර්ස් හතරෙන් ගන්න පුළුවන්. මේකේ තියෙනවා දුම එන ස්පීඩ් කාර් එකක්. මේකේ මියුසික් එකමත් එනවා. මේක රුපියල් 4000ක් වෙන්නේ. කන්ස්ට්‍රක්ෂන් වෙහිකල් ටික වෙනම පෙන්නනම් අන්තිමට. ආපහු මේ තියෙන 4 wheel අඩුවටම ගන්න පුළුවන් RC එක. මේක රුපියල් 6000ක් වෙන්නේ. මේකෙත් කලර්ස් දෙකක් එනවා. මේ ග්‍රීන් කලර් එකයි රෙඩ් කලර් එකයි කලර්ස් දෙකෙන් ගන්න පුළුවන්. මේක ගන් රිමෝට් එකෙන් එන්නේ. මේ අයිටම් සාමාන්‍යයෙන් එක ළඟ දෙකක් වුණත් යවන්න පුළුවන්. සමහර කට්ටියට තියෙනවනේ ප්‍රශ්නේ, ඒ පොඩි දෙන්නෙක් ඉන්නවා නම් එකම රිමෝට් එකෙන් දෙකම වැඩ කරනවා කියලා. මේ RC එකේ ඉඳන් පුළුවන් එක රිමෝට් එකට එකයි වැඩ කරන්නේ. මං කලින් පෙන්නපු ටික ඔක්කොම හැබැයි එක රිමෝට් එකෙන් දෙකක්, එක ළඟ දෙකක් තිබ්බොත් දෙකම කනෙක්ට් වෙනවා. දැන් මේවට ප්‍රශ්නයක් නෑ. මේවට එක ළඟ දෙකක් තිබ්බත් පොඩි කට්ටිය රේස් වගේ වුණත් යවන්න පුළුවන්. රිමෝට් දෙක දෙකට විතර එකකට එකක් තමයි කනෙක්ට් වෙන්නේ. මේකේ කලර්ස් දෙකක් එනවා. මේ ග්‍රීන් කලර් එකයි රෙඩ් කලර් එකයි. තව ස්මෝක් RC මේක තියෙනවා. මේකත් ටයර්ස් එක ලොකු ටයර් එකෙන් රබර් ටයර්ස් එන්නේ. මේකෙත් ගන් රිමෝට් එක. මේකේ 4 wheel වැඩ කරනවා මේකත්. මේකේ ස්මෝක් එකක් තියෙනවා. මේ ස්මෝක් එක අපිට ඕන සයිඩ් එකට චේන්ජ් කරන්න පුළුවන්. මේකේ ප්‍රයිස් එක රුපියල් 7500ක් වෙන්නේ. මේකෙත් කලර්ස් එනවා හතරක් තියෙනවා. මේ කලර්ස් වලින් ගන්න පුළුවන්. මේකේ බ්ලැක් කලර් එක, සිල්වර් කලර් එක, තව බ්ලූ කලර් එක, ඒ වගේ කලර්ස් වලින් ගන්න පුළුවන්. ඔයාලා අපිට WhatsApp message එකක් දාන්න. අපි ඒතර මේකේ තියෙන කලර්ස් ටික දාන්නම්. මේ RC තියෙනවා පැඩල් RC. මේක 5000ක් වෙන්නේ. ආපහු මේක තියෙනවා 3500. මේක මියුසික් එනවා පොඩි කට්ටියට. මේක තියෙනවා රුපියල් 3500යි. ආපහු මේක තියෙනවා රුපියල් 3000යි. ආපහු මේක තියෙනවා 4000යි දුම එන එක. අලුත් ඩිෆෙන්ඩර් එකේ මොඩල් එකට එන RC එක මේක තියෙනවා 3500. මේකෙත් කලර්ස් දෙකක් එනවා. ආපහු මේ වගේ වෑන් එක තියෙනවා. මේක රුපියල් 4000ක් වෙන්නේ. ටාටා ට්‍රක් එක තියෙනවා රුපියල් 3000යි. දුමත් එනවා මේ වගේ මේ දෙකේම. ඒ වගේ ආපහු ඊළඟට ඩ්‍රිෆ්ට් කාස්. ඩ්‍රිෆ්ට් කාස් තියෙනවා මේ වගේ GTR model එක තියෙන රුපියල් 7000ක් වෙන්නේ. මේවත් රීචාර්ජබල්. මේවට එක්ස්ට්‍රා ටයර්ස් උත් එනවා. ඩ්‍රිෆ්ට් ටයර් එකයි නෝමල් ටයර් එකයි දෙකම එනවා. මේවට එන්නේ ඔක්කොම ගන් රිමෝට් එන්නේ ඩ්‍රිෆ්ට් කාස් වලට. ආපහු මේක තියෙනවා GTR. මේකේ කලර්ස් දෙකක් එනවා. රෙඩ් කලර් එකයි බ්ලැක් කලර් එකයි. මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 7000ක් වෙන්නේ. මස්ටෑන්ග් එක තියෙනවා. මස්ටෑන්ග් එක මේකෙත් කලර්ස් දෙකක් එනවා. මේ වයිට් කලර් එකයි බ්ලූ කලර් එකයි කලර්ස් දෙකකින් ගන්න පුළුවන්. මේක රුපියල් 7000ක් වෙන්නේ. මේවටත් එක්ස්ට්‍රා ටයර්ස් එනවා. ආපහු මේක තියෙනවා 10500යි. මේකත් ඩ්‍රිෆ්ට් කාර් එකක් තියෙන්නේ. මේක 10500ක් වෙන්නේ. මේකෙත් ස්මෝක් එකක් තියෙනවා. ඔයාලට ගන්න පුළුවන් අපෙන්. RC බැලුවොත් මේවා තියෙන රුපියල් 20000ක් වෙන්නේ මේ RC එක. මේක 1 to 8 scale. ඒ කියන්නේ එකට අට ස්කේල් එකට තියෙන RC එකක්, ලොකු RC එකක්. සාමාන්‍යයෙන් අඩියකට වඩා ලොකුයි RC එක. ඒකේ කලර්ස් දෙකක් එනවා. මේ සිල්වර් කලර් එකයි ගෝල්ඩ් කලර් එකයි. ආපහු ඒකෙම අලුත් මොඩල් එකක් ඇවිල්ලා තියෙනවා. මේක 21000ක් වෙන්නේ. මේක අරකට වඩා පොඩ්ඩක් ස්පීඩ් එක වැඩියෙන් තියෙනවා. ඒ සයිස් එක සේම් වගේ යන්නේ. ආපහු රොක් රෝලර්ගේ ඒ 180 ස්කේල් එක තියෙනවා. මේක රුපියල් 18000ක් වෙන්නේ. මේක හෑන්ඩ් රිමෝට් එකත් එක්ක තියෙන, ඒ කියන්නේ ඩුවල් රිමෝට් වෙනවා. මේක රුපියල් 8500ක් වෙන්නේ. මේකෙත් ස්ටොක් තියෙනවා ගන්න පුළුවන්. කලර්ස් තියෙනවා. මේ බ්ලූ කලර් එක, පින්ක්, බ්ලූ කලර් එක, පර්පල් කලර් එක, රෙඩ් කලර් එක කලර්ස් වලින් ගන්න පුළුවන්. තවත් ඒ වගේම මේක තියෙනවා. මේක රුපියල් 6000ක් වෙන්නේ. මේකෙත් ඒ වගේම හෑන්ඩ් රිමෝට් එකක් තියෙනවා, නෝමල් රිමෝට් එකක් දෙනවා. රිමෝට්ස් දෙකම එනවා. පොඩි කට්ටිය ගොඩක් ආස අයිටම්ස් තමයි ඕවා. ඊට පස්සේ කන්ස්ට්‍රක්ෂන් වෙහිකල්ස් ගත්තොත් අපි ළඟ තියෙනවා මේ වගේ එක්ස්කැවේටර් එක. මේකේ ස්මෝක් එක එනවා, මේකේ ආම් එක වැඩ කරනවා, රිමෝට් එක මේ වගේ රිමෝට් එකක් එන්නේ. මේකේ ප්‍රයිස් එක රුපියල් 4500ක් වෙන්නේ. ආපහු තියෙනවා මේ වගේ බුල්ඩෝසර් එක. මේකෙත් ආම් එක වැඩ කරනවා, දෙපැත්තට හරවන්න පුළුවන්, ඔක්කොම පුළුවන්. 7 channel එන්නේ. මේක රුපියල් 6500ක් වෙන්නේ. මේකෙම ගල් රෝල් එකත් ඇවිල්ලා තියෙනවා. ඒකත් 6500ක් වෙන්නේ. ඒක අපි තාම ස්ටොක් එළියට අරන් නෑ. ඒකත් අපි දාන්න. තව තියෙන රොක් රෝලර් මේක තියෙනවා 10500 110 ස්කේල් එක. මේකත් අලුතෙන් ආපු එකක්, මොකා බ්‍රෑන්ඩ් එකෙන් එන පොලිස් ට්‍රක් එකක්. මේක රුපියල් 5000ක් වෙන්නේ. මේක 6 wheel, මේ 8 wheels තියෙනවා. හැබැයි 2 wheels තමයි වැඩ කරන්නේ. මේක ඉස්සරහට හරවන්න එහෙම පුළුවන්. ඒ වගේ අයිටම්ස් ගොඩක් තියෙනවා. අපි තවත් ඉස්සරහට වීඩියෝස් අරන් එන්නම්. මේ වගේ කන්ටේනර් එක තියෙනවා. කන්ටේනර් එක 5500ක් වෙන්නේ. මේ අර ඉස්සෙල්ලා පෙන්නුව 7500 මොකා ජීප් එකේ කලර්ස් එන්නේ. ස්මෝක් එන එක. මේ වගේ අයිටම්ස් ගොඩක් තියෙනවා. තව රොබෝ කාර් එක තියෙනවා. මේක රුපියල් 4000ක් වෙන්නේ. RC ටිපර් එකත් ඇවිල්ලා තියෙනවා. මේක රුපියල් 4500යි. මේකේ ටිපර් කරන්නත් පුළුවන් පොඩි කට්ටියට. මේ ඔක්කොම හැම රිමෝට් අයිටම් එකක්ම රීචාර්ජබල් එන්නේ. ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම මොඩල් කාස් වල තියෙනවා මේ වගේ ඩිෆෙන්ඩර් එකේ ඩෝස් එක ඕපන් කරන්න පුළුවන්. මේකත් රිමෝට් කන්ට්‍රෝල් එන්නේ. මේක ඩයි කාස්ට් විදිහට එන්නේ, මෙටල් වලින් එන්නේ. ඒකෙත් කලර්ස් දෙකක් තියෙනවා. මේක රුපියල් 7500ක් වෙන්නේ. මේක පිටිපස්සෙන් දුමක් තියෙනවා. වෙයිට් එකක් තියෙනවා බර, මොකද ඩයි කාස්ට් විදිහට එන්නේ. ඊට පස්සේ අපේ ළඟ තියෙන RC flight එක තියෙනවා. මේක රුපියල් 5500ක් වෙන්නේ. කලින් අපි ළඟ 7000ට තිබ්බ එක ප්‍රයිස් අඩු වෙලා තියෙනවා දැන් ගොඩක්. 5500ක් වෙන්නේ. ඒ වගේ අයිටම්ස් ගොඩක් තියෙනවා. කිඩ්ස් වලට ඔය අපේ ෆලෝ කරලා තියාගන්න. එතකොට ඔයාලට මේ අයිටම්ස්, ඔයාලා පොඩි කට්ටියට උවමනා අයිටම්ස් අරගෙන දෙන්න පුළුවන්. අපේ ෂොප්ස් තියෙනවා මහරගමයි පිළියන්දලයි. ෂොප්ස් එකකින් ඕන එකට ඇවිල්ලා ගන්නත් පුළුවන්, ඩෙලිවර් කරගන්නත් පුළුවන්. ඔයාලා ෂොප් එකට එනවා අපේ Google Map එකේ පෙන්වන ලොකේෂන්ස්. එහෙම නැත්නම් අපිට WhatsApp message එකක් දාන්න. මේ ඕනම අයිටම් එකක් ලංකාවේ ඕන තැනකට ඩෙලිවර් කරගන්න පුළුවන්. අපිට WhatsApp message එකක් දාන්න 074 29 50 45. Kids World Toys අපිව ෆලෝ කරලා තියාගන්න මේ වගේ අයිටම්ස් ඔයාලට අඩුවටම ගන්න.